ආයිබෝන් අදත් ඔයාලා මගේ channel එකට සාදරයෙන් පිළිගන්නවා. අදත් මම ගෙනාව රෙසිපි එකක්. ඒක කවුරුත් ආස එකක් තමයි මේ chicken pan rolls. ඉතින් chicken rolls එක හැමෝම ආසයි කන්න. ඉතින් මම අද ඔයගලන්ට කියලා දෙන්නම් ඒක කොහොමද මේක රෙස්ටුරන්ට් විදියට හදාගන්නේ කියලා. ඉතින් හරිම ලේසි පහසුයි. නමුත් හොඳට මේක බලා ගන්න කොහොමද කරන්නේ කියලා. අපි මේ මම කියලා දෙන්නම් ඒක ලේසියෙන් කරන විදිය. ඒකේ සමහර දේවල් තියෙනවා ඔයගලන්ට දැනගත්තු දේවල් ඒ හොඳට බලා ගන්න එක කරන විදිය. අපි බලමු මොනවද අපිට අවශ්‍ය ඒවට අවශ්‍ය අමුද්‍රව්‍ය කියලා. ඉතින් මෙතන තියෙනවා චිකන් මේ තම්බල අරගෙන තියෙන්නේ. මේ තම්බලකට මම ලුණු වතුර ලුණු ටිකකුයි යාන්තම් කහ පොඩ්ඩකුයි දාලා තමයි මම මේක තම්බ ගත්තේ. තම්බගෙන මම ඊටසේ මේ වගේ පොඩි කෑලි කොට මේ කපාගෙන තියෙන්නේ. ඉතින් ඔයගලන්ටත් පුළුවන් ඒ විදියට හදා ගන්න. එතකොට අපිට අවශ්‍ය වෙන මේ කුළු බඩු වලට අපිට අවශ්‍ය වෙනවා මෙතන ඉස්සෙල්ලා අවමිරිස් මේක මේ කරියක් වගේ හදා ගන්න ඕන නිසා අවමිරිස් කුරුඳු පොතු ඉඟුරු සුදු ලූණු කරපිංච රම්පේ ඊළඟට අපිට කරියකට අවශ්‍ය නිසා මේකට මම ගන්නවා අමු පහේ තියෙනවා කහ කුඩු තියෙනවා ඊළඟට ගම්මිරිස් තියෙනවා දැවිල්ලට පොඩ්ඩක් හදා ගන්න ඕන නිසා අපිට මෙතන තියෙනවා මිරිස් කුඩු ඊළඟට තියෙනවා මේ ලුණු තියෙනවා මෙතන මම හදාගෙන තියෙනවා මේ ලූණු ටික මම පොඩියට කපාගෙන තියෙනවා. ඉතින් ලූණු තියෙනවා ඊළඟට තමයි ලීක්ස් ටික කපාගෙන තියෙනවා. ඒත් එක්කම අපිට අවශ්‍ය වෙනවා මේකට මේ අල ටිකක්. ඉතින් මම මේ අල ටිකත් ඔයගොල්ලෝ පේන ඇති මම මේක හදාගෙන තියෙන්නේ. මේ අල ටික මෑෂ් කරන් තියෙනවා. මේකත් මම ලුණු ස්වල්පයක් දාලා කහ යාන්තම් පොඩ්ඩක් දාලා තමයි මේක හදාගෙන තියෙන්නේ. ඉතින් ඒක අර පොඩි පෙනුමක් එන එක තමයි මම මේ විදිහට හදාගත්තේ. සමහර අයට ඉතින් අවශ්‍ය නැත්නම් කහ නොදා හදා ගන්නත් පුළුවන්. මුත් මම හදාගෙන තියෙන්නේ මේ විදිහට. ඉතින් අපි දැන් මේක හදාගමු ඉස්සෙල්ලා මේ ෆිලින් එක, චිකන් ෆිලින් එක. ඉතින් මේ වගේ මේ හට්ටියක් මේ රත් කරගෙන අපි මේ වගේ තෙල් ටිකක් දාගමු. තෙල් ටේබල් ස්පූන් 3ක් පමණ දාගන්නවා. ඉතින් අපි අර කලින් මේ කපාගලා තියපු ටික දැන් මේ විදිහට පිළිවෙලට එකතු කරගමු. ඒ ටික දාපු ගමන් ඊට පස්සේ අපි ලුණු ටිකක් මේ විදිහට එකතු කරගමු. ඉතින් මේක මේ වගේ පැන් මේ දැවෙනකොට ඊට පස්සේ අපි ලීක්ස් ටිකක් දානවා. ඒ ඔක්කොම හොඳට දැදින් අරින්න. අවශ්‍ය බලයෙන් ඊට පස්සේ අපිට දාන්න පුළුවන් ලුණු ඒත් එක්කම ගොඩාක් ලුණු වැඩි කරන්න එපා. හැම එකටම ලුණු රහ තියෙන නිසා. පස්සේ හැම වෙලාවෙම අපිට මේ එකතු කරගන්න පුළුවන් ලුණු මදි නම් අවසානයේදී ඉතින් පොඩ්ඩක් මේ වගේ තැම්බෙන්න හරි. ඊළඟට අපි මේක තැම්බිගෙන නිසා අපි දැන් දාමු මේ සැහැන්දක් මේ අමු පහේ. ඊළඟට දැවිල්ල අනුව ගොඩාක් වැඩි කරගන්න එපා දැවිල්ල. අපි ඒ නිසා මම මේකට සංජි භාගයක් පමණ දානවා මිරිස් කුඩු. ඒ වගේම කහ කුඩු. ඉතින් දාගන්නවා. දාල් අවලං කරගන්න. ඊට පස්සේ දැන් අපි මේක තැම්බිලා නිසා දැන් අපි මෙතනදී එකතු කරගන්නවා මේ චිකන් ටික. මොකද මතක තියාගන්න මේ ඔක්කොම තැම්බුනහම තමයි දාන්න ඕන. මොකද මේ අනිත් ඒ ඔක්කොම තැම්බිලා තියෙන නිසා උයලා තියෙන්නේ. දැන් ඔයාලට පේන ඇති හොඳ පාටක් තියෙනවා. ඒ වගේ දැන් මම ගම්මිරිස් මේ ටික එකතු කරනවා. මතක තියාගන්න ගම්මිරිස් දාද්දි මේ ක්‍රෂ් ගම් එක දාන්න. ගොඩාක් පවුඩර් එක දාන්න නැතුව. ඒක තමයි ඒක සුවඳයි රසය දෙකම තියෙන්නේ. ඊට මම ලුණු පොඩ්ඩක් තව එකතු කරනවා. ලුණු හදලා තියෙන්නේ. ඊට පස්සේ මේක ලිප ඕෆ් කරලා අපිට පුළුවන් අර සම්බගත්ත අල ටික මේකට එකතු කරගන්න. හැම වෙලාවෙම මේක බලන්න රස කොහොමද කියලා. දැන් මම මේ අර කලින් තම්බාගත්ත අල ටික මේ විදිහට එකතු කරනවා. දැන් ඔයාලට පේන්නේ නැති මේක හොඳට මේ විදිහට කවලම් කරන්න. මතක තියාගන්න මේකෙදී අපි මේ වගේ රෝල් එකක් හදද්දී කිසිම හේතුවක් නිසා මේකට වතුර එකතු වෙන්න තියන්න එපා. නැත්නම් ඉක්මනට රෝල් එක නරක් වෙන්න පුළුවන්. ගොඩක් තැන්වල රෝල් එක නරක් වෙන්නේ මේකට අනවශ්‍ය විදිහට වතුර එකතු කරන්න එපා. ඊට අපි අතින් අල්ලන්නත් එපා මේ පේස්ට් එක.
එහෙම වුණාම තමයි මේක රෝල් එක නරක් වෙන්න බලන්න. මේ වගේ හොඳට දැන් උගන්න පේන නැති හොඳට කෑලි පේන්න හොඳට තියෙනවා. චිකන් කෑලි තියෙන හොඳට. ඒ වගේ ලෝලුත් තියෙනවා, ලුණුත් තියෙනවා. ඉතින් හොඳයි. ඔයගලන්ට ඕන තව දැවිල්ලට දාන්න ඕන නම් මේකට තව කෑලි මිරිස් එකතු කරන්නත් පුළුවන්. දැවිල්ල ගොඩක් ඕන නම් ඊළඟට තව ගම් මිරිස් ටිකක් වැඩි කරගන්නත් පුළුවන්. නමුත් මේක ඕනට වඩා දැවිල්ල කරන්න එපා. එතකොට ඒකේ රසය නැති වෙලා යන්න පුළුවන්. ඉතින් මෙච්චරයි මේක. දැන් ඔයගොල්ලෝ දැක්ක කොහොමද මේ චිකන් මිශ්‍රණය හදාගන්නේ කියලා. මම ඒක දැන් හදලා පැත්තකින් තිබ්බා. දැන් අපිට ඕන අපිට පෑන් එකක් අරගෙන අපිට මේක පොඩි රොටියක් හදාගන්න ඕන. ඉතින් රොටිය හදන විදිය තමයි දැන් මම ඔයාලට කියලා දෙන්නේ. ඒක එකත් හොඳට බලා ගන්න. ඊට පස්සේ තමයි අපි මේක රොටිය හදාගෙන අපි ෆිලිම් එක දාගන්නේ. ඉතින් මෙතන තියෙන පාන් පිටි 250ක්. 250ට මම ලුණු ස්වල්පයක් එකතු කරනවා. ඒ කියන්නේ ටීස්පූන් භාගයක් විතර ඒකතු කරලා ඊළඟට මේකට ඇල් වතුර දාන්න ඕන විදියට දාලා මේක අපි හදා ගන්න පොඩි බැටරියක් වගේ. මේකේ ලම්ස් තියෙන්න බෑ. ලම්ස් නැති වෙන්න හොඳට මේක හදා ගන්න. ඉතින් මේ වගේ හොඳට අවලං කර ගන්න ඕනේ. ඉස්සෙල්ලා මේක හොඳට මේ විදිහට පේස්ට් එක හදාගෙන තමයි වතුර වැඩි කරන්නේ. නැත්තම් ඔය ලම්ස් ගතිය එන්න පුළුවන්. එහෙම ලම්ස් ආවොත් ඔයගොල්ලන් තියෙන එක පෙරලා ගන්න එකයි තියෙන්නේ. ඉතින් ලොකු ප්‍රශ්නයක් නෙවෙයි ඒක. ඉතින් ඔක බලන්න ඔක මිශ්‍රණය හදාගත්තා. දැන් මම මේකට එක බිත්තරයක් උත් එකතු කරනවා. එතකොට තමයි මේ රොටිය හොඳට තියෙන්නේ. නැත්තම් ගොඩක් වෙලාට ඇලෙන්න බලනවා. එතන මේක රසයත් හොඳයි රොටිය. ඉතින් ඔයගොල්ලෝ මෙන්න මේ වගේ මේ වගේ තික් එකට හදාගන්න මේ මිශ්‍රණය. ඉතින් ඔය දෙයරදී මේ වගේ තියෙන්න ඕනේ. ගොඩාක් තික් මේක ඝන කරගන්න එපා. ඊළඟට ගොඩාක් වතුර කරගන්නත් එපා. ඉතින් අපි යක් හදලා බලමු කොහොමද කියලා. ඉතින් මේ වගේ non stick pan එකක් තියෙනවා නම් තවත් වඩාත් හොඳයි. ඉතින් මේක ඉස්සෙල්ලා රත් කරගෙන තෙල් පොඩ්ඩක් ගාගෙන අපි මේ විදිහට මේක මේ හදාගමු මේ රොටි එක. ඒ කරද්දි මේක මතකෙන් මේ දාද්දි මේ විදිහට දාන්න. ඊළඟ මේ විදිහට කුමෙක් හොඳට කුක් කරගන්න. දැන් ඔකට පේන්නේ නැති මේක හොඳට කුක් කරලා තියෙන්නේ. දැන් අපි මේක මේ විදිහට බාගමු. ඉතින් මේක මේ විදිහට බා ගන්න මේ විදිහට. දාලා පොඩ්ඩක් නිවෙල තියන්න ඕන. පොඩ්ඩක් වැඩිලා නේ නිවෙල තියලා ඊට පස්සේ මේක අපිට අවශ්‍ය ප්‍රමාණය මතක තියාගන්න රම්ප කරපුංච මේ තික් හිනවනම් ඒවා අයින් කරලා මේකට දාගන්න ඕනේ. මේ වගේ තියනවා මේවා අයින් කරගන්න. අයින් කරලා මේ ප්‍රමාණය දාගන්න. මේක නවද්දි මේක මේ විතර මෙහෙම කරලා මේ දෙපැත්තෙන් නවා ගන්න. ඒ නවාගෙන මේක නිවෙන්න කලින් මේ දෙක කරන්න ඕන. එතකොට තමයි මේක ඇලෙන්නේ. ඊට පස්සේ මේ විදිහට රෝල් කරගන්න. ඒ රෝල් කරගත්තී මේ විදිහට රෝල් කරන්න. රෝල් කරලා මෙහෙම කීපාරක් කරන්න. එතකොට ඒක ලස්සන තමන්ට ඕන විදිහට රෝල් එක මේ විදිහට තියෙනවා. දැන් ඔයාලට පේන්නේ නැති මම හිතුවා. මේ පැත්ත පේනවා. මේ පැත්තත් පේනවා. ඉතින් මම මේ තව එකක් ඔයාලට පෙන්නනයි වගේම මේක ෆිල්නේ ගොඩාක් මහත් කරගන්නත් එපා. මොකද උතා ගන්න බැරි. නැවතත් මේ විදිහටම දෙපැත්තෙන් බලන්න හැම වෙලාවෙම එකම සයිස් එකම ගන්න. එතකොට තමයි ඒකේ පිළිවෙලක් තියෙන්නේ. ඊට පස්සේ එහෙම කළාමත් මේ විදිහට තුනි මේ වගේ රෝල් කරගන්න හොඳට. ඒ රෝල් කරන් පස්සේ ඔක්කොම එකම විදිහට එන්න ඕනේ. දැන් ඔයගොල්ලෝ පේලා තියෙන මේ කලින් එකත් එක්කම මේ බලන්න එකම විදිහට තියෙන්නේ. ඉතින් හරි ලේසි. ඉතින් මේ වගේ ඔයාලා අවශ්‍ය ප්‍රමාණය මේ විදිහට හදාගමු. ඊට පස්සේ මම ඔයගොල්ලෝ කියලා දෙන්න කොහොමද බ්‍රෙඩ් ක්‍රම්ස් කරලා මේක අපි ගැඹුරු තෙලේ බදින්නේ කියලා. ඉතින් ඔයගොල්ලන්ට පේන්නේ නැති මම මේ කීපයක් මේ විදිහට හදාගත්තා. ඉතින් ඔයගොල්ලන්ට තියෙන්නේ මේ වගේ ලස්සන මේ වගේ හදාගන්න. හදාගෙන ඉවරලා ඊට පස්සේ අපි ප්ලාස්ටික් කරගමු. අපි මේක කෝට් කරන්නේ මොකන්ද කියලා. එතකොට ඔයගොල්ලෝ දන්නේ නැති මම ඉස්සෙල්ලා පාවිච්චි කරා මේ රොටිය හදාගන්න මේ මිශ්‍රණේ. ඒකටම අපි වතුර ටිකක් තව දාලා ඕ පිටි මදි නම් පිටි ටිකක් දාලා අපි තුනියට
අපි හදාගමු. ඒකේ මේ පොඩි මිශ්‍රණයක්. එතකොට ඒකේ මේක අපි ඒකට දාලා ඒකෙන් කෝට් කරලා අපි බ්‍රෙඩ් ක්‍රම්ස් වල දවට ගමු. මේ තමයි අර ඉතුරු මිශ්‍රණය. මේ මිශ්‍රණය මම පොඩ්ඩක් ඒක ඝන නිසා මම පොඩ්ඩක් වතුර පොඩ්ඩක් දාලා තුනී කරගත්තා. ඉතින් මේකෙන් තමයි මම මේක කෝට් කරගන්න හදන්නේ අපි මේ චිකන් රෝල් එක. ඉතින් මේ තමයි මේ පාන් කුඩු මේ බ්‍රෙඩ් ක්‍රම්ස් කියලා කියන්නේ. ඉතින් අපි ඒක මේ විදිහට ලෑස්ති කරන් දෙන්න මතක තියාගන්න. ඒක පුළුවන් තරම් තුනීයට තියෙන්න ඕනේ. කෑලි තියෙන්න බෑ. එතකොට තමයි අපි මේ රෝල් එක බැද්දන් පස්සේ ඒකේ ෆිනිෂ් එක ලස්සනටම තියෙන්නේ. ඉතින් ඔයාලට මම දැනගන්න පෙන්නන්නේ. ඉතින් මේ විදිහට මේක ලෑස්ති කරගන්න. ඉතින් අපි බලමු කොහොමද ඒක හදාගන්නේ කියලා. ඉතින් අපි මුලින්ම මේ වගේ එකක් මේ විදිහට දාමු. දාලා අතින් අල්ලන්න අවශ්‍ය නැහැ. මේ වගේ සිදුරු තියෙන එකකින් හරිය ඔයගලන්ට තියෙන මේක හරි හැන්දකින් මේ විදිහට මේක දවට ගන්න මේ පාන් පිටි මිශ්‍රණය. ඒ කරද්දි මතක තියාගන්න ඒකේ තියෙන වතුර ගතිය තියෙන ඒ හොඳට මේ ගසලා තමයි මේ පාන් කුඩු එකට දාගන්න ඕනේ. නැත්තම් වෙන්නේ මේකේ තියෙන වතුර ගතියට මේකේ ලම්ස් වගේ හැදෙනවා. ඊට පස්සේ අපි දැන් මේ විදිහට දාගමු. ඒ දාපු ගමන් අපිට මේ විදිහට කවලම් කරන්න. ඔයාලා තේරෙන්නේ නැති මේ කළා. මේක හොඳට එයාගේ බ්‍රෙඩ් ක්‍රම්ස්. දැන් ඔයාලට පේනව නේද ක්‍රම්ස් වල. මේක මේ වගේ දෙපාරක් කරන්න ඕනේ. මේක තවක් අපේ විදිහටම කරන්න ඕනේ. එතකොට තමයි මේක හොඳට හරි ගැස්සේ. ඉතින් මම මේ වාර දෙකක් දාගත්තා. ඒවට සම ප්‍රාණයේ දෙක තුනක් දාගන්න පුළුවන්. ඒ දාගෙන ඉවරලා ඊට පස්සේ මේක හොඳට කවලා කරන්න. තේරුණා? ඉතින් මතක තියාගන්න කඩා ගන්න එපා. මේ කරද්දි මේ දෙපැත්තම හොඳට මේක සීල් වෙන්න බ්‍රෙඩ් ක්‍රම්ස් තවරන්න. මේ විදිහට. ඉතින් හරි ඔයාලට පේනවනේ පිළිවෙලයි. දැන් ඔයාලට පේනවා ඇති මම මේක මේ දෙපාරක් පිටි දවටලා අරන් තියන්නේ බ්‍රෙඩ් ක්‍රම්ස් කරලා. ඉතින් ඒක ටිකක් මහත් වෙලා හොඳට තියෙනවා. මේ ඔයගලන්ට බලා ගන්න පුළුවන්. එකපාරක් කරොත් ඒක අර ෆිනිෂ් එක මදි. ඒකයි මම දෙපාරක් කරන්නේ. එතකොට ඒක ලස්සනට හොඳ පෙනුමක් තියෙනවා. ඉතින් මම මේ තෙල්යක් මේ විදියට මේ රත් කරගත්තා. ඉතින් බලමු මේක රත් වෙලාද කියලා. ඉතින් අපි පේනවා අර රත් වෙලා තියෙන තෙල් එක හොඳට. ඉතින් ඒක නිසා දැන් අපි මේක මේ විදියට මේ පාන් කුඩු දවට ගත්ත මේ චිකන් රෝල් එක අපි මේ විදියට දාමු මේ තෙලකට. යාලු බලාගෙන අප පුච්ච ගන්න නැතුව පරිස්සමෙන් දාන්න. අද තියන්නේ ගැඹුරු තෙලේ තමයි මේක බෙදෙන්න ඕන. ගින්දර ගොඩක් වැඩි කරගන්න එපා නැත්නම් ඉක්මනින්ම වටේ මේ කළු වෙන්න පුළුවන්. ඒක නිසා ගැන පරිස්සම් දාපු ගමන් කරන්න එපා. පොඩ්ඩක් තියන්න තප්පර 20ක් විතර ඊල් කළා තමයි අපි පොඩ්ඩක් එහාට මෙහාට කරන්නේ. ඉතින් මේ විදිහට පොඩ්ඩක් කවලම් කරගෙන ඒක මේක කරලා බලන්න අවශ්‍ය වෙන්නේ නැහැ මේක එහෙම කරන්න. නමුත් පොඩ්ඩක් බලන්න මේක කොකටත් හොඳයි එහෙම කරන එක. ඔයාලට පේන්නේ නැති මේ වගේ මතක තියාගෙන සිදුරු තියෙන මේ හැන්දක් පාවිච්චි කරන්න. ඔයාලට පේන්නේ නැති හොඳට බෙදලා තියෙනවා. හොඳට තෙල් බේරෙන්න ඇරලා ඊට පස්සේ තමයි මේ වගේ තෙල් පොලේකට තියන්න මේ ආකාරයෙන්. ඉතින් ඒ වගේ අපේ තියෙන ඔක්කොම බෙද ගන්නම්. ඒ බෙදගලා ඔයගොල්ලන්ට පෙන්නන්නේ කොහොමද කියලා මේක ඇවිල්ලා තියෙන කියලා. ඉතින් මේ තියෙන්නේ මම අද හදාගත්ත මේ චිකන් රෝල් එක. ඔයගොල්ලන්ට පේනවා ඇති ඒක හරි ෆිනිෂ් එකක් තියෙනවා. ඉතින් හරි කලර් එකත් ඇවිල්ලා තියෙන මේ විදිහටම. ඉතින් ওই විදිහට තමයි හදා ගන්න ඕන. ඉතින් ඒකට අපිට සයිඩ් එක තියන් තියෙන ටොමැටෝ සෝස් එකක් තියලා තියෙනවා. ඉතින් ඒක මේ විදිහට යන එකක් නිසා ඉතින් ඔයගොල්ලෝ දැක්ක කොහොමද මේ චිකන් පෑන් රෝල් එක හදාගත්තේ කියලා. ඉතින් හරි ලේසි අමාරු නෑ. පොඩ්ඩක් ඉතින් හරි පිළිවෙලට හදා ගන්න ඕන. විශේෂයෙන් ඒක මේ ඔයගොල්ලෝ මේ පිටි උනාද මේ බ්‍රෙඩ් ක්‍රම්ස් කරද්දි පරිස්සමෙන් කරන්න. මොකද ඒක ගොඩක් ලම්ස් තියෙන්න හොඳ නෑ. හරි පිළිවෙලට ඒක කරාම මේක හරිය ලස්සනට එනවා. ඉතින් තවත් මොන හරි ගැටලු තියෙනවා නම් අපිට කමෙන්ට් එකක් දාන්න. මට පුළුවන් විදිහට මම කියලා දෙන්නම්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ බලලා ඔයගොල්ලෝ යමක් ඉගෙන ගන්න ඇති කියලා. නැවතත් මේ වගේ වීඩියෝ එකක් හම්බ වෙනතුරු අපට සුබ දවසක්. ආයිබෝන්.